හෙලෝ හෙලෝ කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් මගේ චැනල් එක දැන් ටික ටික ග්‍රෝ වෙනවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා එකතු වෙනවා, වීව්ස් වැඩි වෙනවා. ඉතින් මගේ චැනල් එක එක්ක එකතු වෙලා මාව සබ්ස්ක්‍රයිබ් කරන, ලයික් කරන, කමෙන්ට් කරන, මට මැසේජ් කරන හැමෝටම ගොඩාක් ස්තුතියි. මේ දවස් ටිකේ මම මේ වීඩියෝ එකක් හදන්න කියලා පොඩි පොඩි ක්ලිප් ටිකක් එකතු කරගත්තට මට වීඩියෝ එකක් එඩිට් කරගන්න තරම් කාලයක් තිබුණේ නැහැ. ඒකෙන් මට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න බැරි වුණා. ඉතින් ඔන්න අද මම ක්ලිප්ස් කීපයක් එකතු කරලා අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඔයාලට වැදගත් වෙන දේකුත් මේකේ තියෙනවා. ඒ හින්දා දිගටම බලන්න. ගිය සතියේ මම කොට් මොබයිල් එකක් නිර්මාණය කළා. ඒක බේබි ගර්ල් කෙනෙකුට කරන එකක් නිසා මම ඒකට ලා රෝස පාට, අලු පාට, සුදු පාට පාවිච්චි කළා. තීම් එක විදිහට ගත්තේ අලි පැටව් සහ තරු. ඊට අමතරව තව පොඩ්ඩක් හැඩ කරගන්න පොම් පොම් බෝල පාට දෙකකින් පාවිච්චි කළා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ කොට් මොබයිල් මට කියලා නිර්මාණය කරගන්න. මේවායේ මිල ගණන් නම් ඔයාලට අවශ්‍ය වෙන ඩිසයින් එක අනුව වෙනස් වෙනවා. මේ වගේ සරල නිර්මාණ වගේම ඔයාලට අවශ්‍ය නම් තව අයිටම් ගොඩක් දාලා එහෙමත් කරගන්න පුළුවන්. ඒ අනුව මිල වෙනස් වෙනවා. අවශ්‍ය නම් මං WhatsApp අංකේ ස්ක්‍රීන් එකේ දැම්මා. WhatsApp හරහා මාව කන්ටැක්ට් කරගන්න. ඔයාලට අවශ්‍ය ඩිසයින් එක කිව්වහම මට පුළුවන් කොච්චර මුදලකට වගේ ඒකක් දෙන්න පුළුවන්ද කියලා මේ ගණන් මිනුම් බලලා කියන්න. ඒ වගේම මේකක් අර අද ඉල්ලලා හෙට ගන්න බැහැ. කොහොමත් සතියක් දවස් 7කවත් කාලයක් මම ඉල්ලනවා මේක නිර්මාණය කරලා ඉවර කරලා ඔයාලට එවන්න. එතකොට තැපෑලෙන් එවනකොට තැපෑල් ප්‍රමාදයක් වෙන්නත් පුළුවන් හින්දා කොහොමත් අවශ්‍යතා දිනයට වඩා සති දෙකකටවත් කලින් ඇනවුමක් දෙනවා නම් ගොඩාක් හොඳයි. වගේම වෝල් හැන්ගර්ස් ගන්නත් පුළුවන් මේ විදිහටම ඔයාගේ බබාගේ නර්සරි එක ලස්සන කරගන්න. එහෙම නැත්නම් ඔයාලගේ කාගේ හරි බබෙක් අලුතෙන් ඉපදෙන බබෙක් ඉන්නවා නම් ගිෆ්ට් එකක් දෙන්න. ඒ වගේ දේවල් වලටත් මේ වගේ වෝල් හැන්ගර්ස් විදිහටත් මේවා ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ෆොටෝ එකේ තියෙන්නේ අන්තිමටම මේ ඒ කොට් මොබයිල් එකේ මම ෆොටෝ එකක් ගත්ත විදිහ. මේක බොහොම හදිස්සියේ දෙන්න උන හින්දා මට ගොඩාක් දේවල් කරගන්න බැරි, ඒ කියන්නේ ගොඩක් වීඩියෝ කරගන්න ෆොටෝ ගන්න බැරි වුණා. අද වීඩියෝ එකේ ප්‍රධාන අරමුණ උනේ මෙන්න මේ පැකේජ් එක පෙන්නන එක. මගේ ෆැබ්‍රික් ඉවර වෙන්න ආපු හින්දා මම ෆැබ්‍රික් ඕඩර් එකක් දැම්මා. ගොඩක් අය අහලා තිබුණා මගෙන් ෆැබ්‍රික් ගන්නෙ කොහෙන්ද කියලා. ඉතින් මට හිතුණා මගේ ඕඩර් එකක් ආපුවාම වීඩියෝ එකක් කරලම පෙන්නන්න. පේනවනේ ලස්සන ලස්සන පාට පාට තියෙනවා. මේවයින් නිර්මාණ කරලා ඔයාලට පෙන්නනකම් මට ඉවසිල්ලක් නැහැ. පාට දැක්කම මට නම් පිස්සු හැදෙනවා. එච්චර ලස්සන පාට. ඉතින් මම මේවා ගත්තේ කොහෙන්ද කියලා මේ වීඩියෝ එකේ අන්තිමට ඒ ඔයාලගේ පේජ් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තියන්නම්. මං ඩිස්ක්‍රිප්ෂන් එකේත් එයාලගේ ලින්ක් එක දාලා තියන්නම්. එතකොට ඔයාලව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මෙයාගෙන් මට නම් කිව්වා කොඩ් වලටත් ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ කෑෂ් ඔන් ඩෙලිවරිත් එයා දෙනවා කියලා. කූරියර් කරලා වගේම තැපෑලෙන් ගන්නත් පුළුවන්. මං මේ අරන් තියෙන්නේ ෆ්ලීස් ෆැබ්‍රික් එක. ඔයාලට ෆෙල්ට් එක ගන්න පුළුවන්, වෙල් බෝවා, ඒ වගේ ගොඩාක් මැටීරියල් එයාලා ගාව තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට මේ අවශ්‍ය පින්තූර ගෙන්නගෙන අවශ්‍ය පාට සිලෙක්ට් කරලා එයාට ගන්න පුළුවන්. බොහොම විශ්වාසනීය පිළිවෙලට මේ බඩු ටිකත් එවනවා. බොහොම විශ්වාසනීය සේවයක් සපයනවා. වැඩි කාලයක් ගන්නෙත් නෑ. අද ඉල්ලුවොත් පහුවදාටම එයා තැපැල් කරනවා, එක්ක කූරියර් කරනවා. ඒ හින්දා මේ ගන්න බය වෙන්න දෙයක් නැහැ. මට නම් මේ වෙනකන් මේ වෙලාවට මං ඕඩර් කරපුවා ලැබුණා. ඉතින් මං පේජ් එකේ ලින්ක් මේ මේ ස්ක්‍රීන්ෂොට් එකක් මේ අගට එකතු කරන්නම්. ඔයාලටත් අවශ්‍ය නම් මේ එයාව කන්ටැක්ට් කරගන්න WhatsApp හරහා කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒත් එක්කම මම අලුත් ටොයිස් වගේක් ඩිසයින් කළා. තාම ඩිසයින් කළා විතරයි. දැන් මම මේකෙනුත් සමහර වර්ණ පාවිච්චි කරලා ඒවා මහන්න හිතාගෙන ඉන්නවා. මහලා ඉවර වුණාම මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට බලන්න දාන්නම්. ඉතින් මේ චැනල් එක කිරීමේ ප්‍රධාන අරමුණ සුළු පරිමාණ ව්‍යාපාරයක් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙකුට ධෛර්යය සපයන එක සහ අවශ්‍ය මොනවා හරි මගෙන් ඉගෙන ගන්න දෙයක් තියෙනවා නම් අන්න ඒ උදව් කරන එක. මේ තියෙන්නේ බෙල්ස්, අර චූටි බබාලාට ටොයිස් වලට ඇතුළට දානවා මම මේ බෙල්ස්. බෙලා ෆ්ලවර් තමා මම ෆැබ්‍රික් ඕඩර් කරපු පේජ් එක. මේ තියෙන්නේ ඒකේ ස්ක්‍රීන්ෂොට් එක..